මම යාළුවනේ. Casper YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවද? අද මම ඉස්කෝලේ යන පළවෙනි දවසේ. කැමතිද මං ඉස්කෝලේ යන විදිය බලන්න? එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්කෝලේ යන්න දිනවා. නැගිටින්න. පුතේ. Casper. ඉස්කෝලේ යන්න දිනවා. ඉස්කෝලේ? යා ඉස්කෝලේ යන්න. ඒ කොයිද? ගෙට ඉස්කෝලේ යන්න. මට දත් මදින්න බෑ. අප්පච්චි වඩින්න අම්මා මට වන්න එපා. ඔයාලා දන්නවද? දත් මදින්න එක තමයි මං කරන්න ආසම නැති වැඩේ. අම්මේ මං බත්ති කනවා. උදේම ෆුඩි කනකොට තමයි ඇඟට ශක්තිය ලැබෙන්නේ. ඔයාලත් මං වගේ උදේම ෆුඩි කන්න ඕනේ. දැන් තමයි පුදුන් වඳින වෙලාව. ඒකත් හරි. දැන් තියෙන්නේ ගෙදර අයට වඳින්න. ඉස්කෝලේ ගිහලා එතකොට right. ඉස්කෝලේ යමු. අප්පච්චි මං ගිහලා එන්න. A few hours later. අම්මේ ඉස්කෝලේ ගිහලා ඇවිල්ලා හරිම මහන්සියනේ. උඩට නගින්නත් බෑ වගේ හති. අප්පච්චි මාව දාලා යනවද? පොඩ්ඩක් ඉන්න අප්පච්චි මාත් එනවා.